මහ මුහුද ගොඩ ගලා. මේ හෙළ දෙරණ වෙනසුණා, මහ ගස් ඇද වැටිලා ගේ දොර බිමට සමතලා. ලක්ෂ ගණන් අතර මං වුණා. නැගෙනහිර දෙසින් ආසුලි සුළඟ වියරුවෙන් ගස්වැල් අඹරාගෙන හැමුවා. මහගල් කුළුඳ පෙරළමින් වැව් බැමි පුපුරා හෙළමින් වියරු සුළඟ උමතුව නැටුවා. මඩ කලපුව අම්පාරේ පොළොන්නරුව සමන්තොරේ ඒ හැම නගර දියෙන් යට වුණේ. මන්නාරම කන්තලේ පොතුවිල් සා කල්මුනේ නටඹුන් වගේ ඈතට පෙනුනේ. පියකරු රැයක් ගත වුණේ කවුරුත් බියෙන් පසු වුණේ. සමුදුර ගොඩටම ගැලුවේ ගම්බිම් දියෙන් යට වුණේ දහසක් ජීවිත නැසුණේ. දෙවි සරණයි කවුරුත් පැතුවේ. ගංගා පිරී ඉතුරුණා උන් හිටි තැන්ද නැති වුණා. පිළිවහ ගන්න කඩක් නෑ මව්සා පියා නැති වුණා. දූ දරු දුකින් වැළපුණා. කඳුළු පමණි ආහාරක් කිසි නෑ. මඩ කලපුව අම්පාරේ පොළොන්නරුව සමන්තොරේ ඒ හැම නගර දියෙන් යට වුණේ. මන්නාරම කන්තලේ පොතුවිල් සා කල්මුනේ නටඹුන් වගේ ඈතට පෙනුනේ. දිය පිටක් බොන්න නෑ කන්න කිසිත් ගන්න නෑ. හාමතෙන් දවස් පසු වුණා. මේ ඉහට එහෙවන නෑ සමහරු වා ගියාද නෑ. මල කඳන් එකට වැළලුණා. මේ පුවත අසාලා ලක්වැසි සැවොම එක් වෙලා පිහිටවන්න පෙරමුණ ගත්තා. විදේශ වලින් ඇවිල්ලා සහනාධාර ගෙනල්ලා අපිව සාගතයෙන් මුදවා ගත්තා. මඩ කලපුව අම්පාරේ පොළොන්නරුව සමන්තොරේ ඒ හැම නගර දියෙන් යට වුණේ. මන්නාරම කන්තලේ පොතුවිල් සා කල්මුනේ නටඹුන් වගේ ඈතට පෙනුනේ. නටඹුන් වගේ ඈතට පෙනුනේ. නටඹුන් වගේ ඈතට පෙනුනේ. නටඹුන් වගේ ඈතට පෙනුනේ..